අද අපි ප්ලේ කරන්න හදන්නේ ලෙවල් ඩෙවිල්. ලෙවල් ඩෙවිල් එක කිව්වට ලෙවල් ඩෙවිල් එකේ පාර්ට් 2 එක මචං අද ප්ලේ කරන්න හදන්නේ. What? What the fuck? එදා ඉතින් ඔයාලා මගේ පාර්ට් 1 එක බැලුවා නම් මේක තමයි 2 එක. හරි ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. Oh, it's good to eat a good meal before fitting, a little bit bloated, so. Not me. No. Nope. Game එකට ආවා මචං ඈ. ගේම් එකට ආවා. ඒ මොකද්ද බලු වැඩ කරන්න පුරුදු වෙන්න එපා යකෝ. Oh my god! Even does it from oh my god. ඒ මුන් බලු වැඩ කරන ආයේ පරය පයද ඒ ඒ what the fuck මොකද්ද යකෝ ඒ උනේ? මයන් දැන් මල පනිනවා මට ඈ. වරෙන් වරෙන්. ඒ මොකද්ද යකෝ ඒ උනේ? හරි හරි කලබල වෙන්න හොඳ නෑ. හරි හරි කලබල වෙන්න එපා. හරි පටන් ගත්තා පැන්න. හරිද? මෙහාට ගියා මෙහාට. ඒ තියෙනුනේ අපි ගහන්න. මේ මොකද්ද දැන් අතන යන්නේ කොහොමද? යන්නේ කොහොමද? ඒ ආ ඉල්ලලා යන්න තියෙන්නේ. පැන්නු. ඊ යාළුවේ පැයක් විතර ගහන්න ඔය වගේ. හරි මචං ආවා. ආයෙත් යනවා. උඩ පැන්නා. ඒ බයි යාළුවේ ඒකත් ගැහුවා. ඈ ඈ ඊ නු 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 නු. 5 minutes later. මෙයා මේ බෑ ඊසි බ්‍රෝ ඊසි. ඊසි බං ඊසි. අද මචං ගහනවා මොකද්ද? තව දෙකක් ගහමු අපි ඉස්සරහට. ඉස්සරහට අයියා නෑ මේක නේ සෝරි වැරදුනා. තව දෙයක් ඈ මේ මොකද්ද? මට හුඩු. ඒ වැටෙනවා බං ඒකේ. එමය දුවලා ගියා අවසාන වෙන කලින් පැන්නෝ. යේ බය නෑ යාළුවේ. යාළුවේ ඇඩ් එකක් ප්ලේ වුණා බං එකපාර. මං උඩ ගියා මේ මොකද්ද? පැන්න. මං දන්නවා ඒ අවසාන එක මචං කඩන්න. හරිද? මොකද මං කලින් ගහලා තියෙනවා මේක. ආ ඔය උඩ එක අල්ලපු ගමන් මොකද වෙන්නේ දන්නේ නෑ. මොකද්ද ඕනේ? කඩන්න නෑ. මං කියන්නේ බොරුද? යාළුවේ මං මේක ඔයාලා කලින් ගහලා තියෙනවා. හරිද? ඒ හින්දා ඉතින් මං දන්නවා මේක ගැන. ඕ පෑන පෑන යන. තියෙන්නේ. Easy bro, easy bro, easy, easy මොනවද මේවා? ලෙවල් ඩෙවිල් නම් මේක ටිකක් අමාරුයි හරිද? මේක ටිකක් අමාරුයි හරිද? පොඩ්ඩක් ඉවසීමෙන් ගහන්න ඕන. ඔය ටික ලැග් වෙනවා. ආ යතුරා. What? What the fuck? Easy බං එකපාරින් ගැහුවා යතුරක් තිබ්බා දැක්කද ඔයාලා? යාළුවේ යතුරක් තිබ්බා. යතුරක් තිබ්බා දැක්කද? මේ ඊ දෙපැත්ත වෙනස් වෙලා තියෙන්නේ. දැන් පස්සට යන එක මොකද ඉස්සරහට යනවා. ඉස්සරහට යනකොට පස්සට යනවා. ඒ මේ මේ පුළුවන් බං නයිට් රයිඩර් වෙන්න. අම්මට හුඩු. අර මේ පිටිපස්සට යන එක එබුවාම මචං පහ පස්සට යන්නේ. ඒ කියන්නේ මේක. ඒ බලු වැඩ කරන්න එපා. අඩේ යකෝ. යකෝ බලු වැඩ කරන්න එපා යකෝ. ඒ ඊසි බං උඹට විතරයි බය. හරිද? මේ ආ ඊ ඒකෙත් අනිත් පැත්තට බං. ඔක්කොම අනිත් පැත්තට. අම්මට කිරි ඒ කටු ටික උඩ යන්න එපා. කටු උඩ යන්න බෑ. මේක අපේ වෙයි කිය හරිද? ආ මං දන්නවා ඔතනට එකක් එනවා කියලා. ඊසි ඊසි බං ඊසි. මේකේ මොකද්ද එන්නේ? ආ මේකෙත් අනිත් පැත්ත. ආ නෑ මේකේ හරි. අප්පට හුඩු. ඊ උඩ කටු තියෙනවා පේනවද ඔයාලට? අම්මට හුඩු. එකයි. අනේ උඩ පයින් නෑ යාළුවේ. උඩ වැදුනා. ඈ ඩාක්. ඇයි යාළුවේ මටම මෙහෙම වෙන්නේ? 2000 years later. ස්වීව්. එයා ගියා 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 ගියා. මේක අම්මට සිරි මං දන්නවා මේකේ වෙන දේ. හරිද? මේකේ දැන් මේ දෙපැත්ත මාරු වෙලා තියෙන්නේ. හරිද? ඔයාලට පේනවා ඇති මං මෙහාට ටච් කරද්දි අර පැත්තට යනවා. අනිත් පැත්තට ටච් කරද්දි මෙහාට යනවා. දැන් ඉතින් මේක කරන්න තියෙන්නේ ඔය බලා ගන්න මං කරන දේ. එහෙම ගියාම ආපසු මේ පැත්තෙන් මෙහාට, මේ පැත්තෙන් මෙහාට, මේ පැත්තෙන් මෙහාට. ඊසි බං, ඊසි ඊසි. හරි මචං අපි අවසාන තැනට ආවා. මේකෙන් වීඩියෝ එක ඉවර කරනවා. මේකෙත් පුළුවන් විදිහට මට ඉවර කරන්න. මොකද්ද අම්මට සිරි ගිහි යනවා. ඊ ඊ අඩේ වැටුණා බං. නෝ අඩෝ නෝ. ඇඩ් එකක් ප්ලේ වුණා යාළුවේ, එපා වෙනවා බං මේක මහා. ඒ බය නෑ, දැක්කනේ ඊසි බං මෙව්වා මොනවද බං මට මේ. ඕන් දැන් තමා යාළුවේ එපා වෙන්නේ හරිද? දැක්කානේ දැක්කානේ ඊසි බ්‍රෝ. අම්මා මිහිරි එකෙක් උඩට එනවා බං. පැන්නා, එහෙම පැන්නා, එහෙම ඊ ඊ බං. පැන්නා, පැන්නා, පැන්නා. 2,000 years later. මේ වැඩේ නවත්තනවා මෙතනින් හරිද? මචං මෙතනින් ඇති. නෑ ඇති මචං. හොඳටම ඇති. හරිද? ඉතුරු ටික අපි ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. එහෙනම් මං එනවා. බයි බයි.